ආ? කොයි යකෝ උදේ වනපු යට කලිසම? යකෝ එක රෙද්දක්වත් නෑනේ. අම්මා පල්ලා මේක නම් හරියන්නේ නෑ. යකෝ ගමක කලිසමක් තියාගන්න දෙන්නේ නෑ. ඇඳුමක් තියාගන්න දෙන්නේ නෑ. පුදුම මිනිස්සුනේ යකෝ මේකින්නේ. මම දන්නවා ඉතින් කවුද කියලා අහලා පහලා ඇහෙන්න තමයි කියන්නේ මං ඔක්කොටම. පරණ රෙදි ඉතින් ඒ වුණාට ඉතින් පරණයි කියලා අරන් යන්න ඕනේ නෑනේ. ඔච්චර නඳින්නත් තිබ්බේ. බල්ලෝ. ඇයි මල්ලි? ඇයි අඬන්නේ? ආ ගුණේ අංකල්. අන්න උදේ වනපු රෙදි ටික නෑනේ හැන්දෑ වෙද්දි වැලේ. කුඩ්ඩෝ. නූල් පොටක් හුළඟ කුඩ්ඩොන්ට බයින්න එපා. හුළඟ කියන්නේ? හුළං සැරට. උතුරු මැද සබරගමු. හැටන් හැම තැනම හුළඟ තියෙනවා. හුළඟ තමා කේස් එක. ඔයා දන්නේ නෑ මල්ලි. ඊයේ අපේ ගේ ගාවට මේ ළඟ පොල් ගහ මෙහෙම නැවුනේ. නැවෙන පක් ගාලා දැන් මත කඩාගත්ත තැඹිලි ගෙඩි. මාර හුළඟ මල්ලි තියෙන්නේ. ඔයා රෙද්දක් ගැන කියනවා. තරමක්වත් ඇඳන් ඉන්න බෑනේ මයි පුතේ මේ දවස්. ආ මට තේරෙනවා හුළඟ කොච්චර සැරයිද කියලා දැන්. ඔව්. ඔකේ ඔය සෝට් මේ වැලේ තිබ්බේ. හුළඟට.